වැරදි පැත්තට මයික් එක ගහලා තියෙන්නේ. අරගෙන ආවා අලුත්ම කැනඩා ස්ටොක් එක. ඉතින් ගොඩාක් ලොකු රේන්ජ් එකක් ගෙනල්ලා නැහැ ඇත්තටම. බොහොම සීමිත අයිටම්ස් ටිකක් තියෙන හින්දා ඉක්මනට මට මේ වීඩියෝ එක කරන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. වැදගත්ම දේ තමයි vital protein. Vital protein එකේ අපි ගෙන්නලා තියෙන්නේ පෙප්ටයිඩ් සහ මැරයින් කොලජන් කියන දෙක විතරයි. බොවයින් ඇන්ඩ් මැරයින් කියන වර්ග දෙක විතරයි අපි ගෙනල්ලා තියෙන්නේ. තව මේකේ ෆ්ලේවර්ස් ගොඩක් තියෙනවා. චොක්ලට් තියෙනවා, ස්ට්‍රෝබෙරි තියෙනවා. ගොඩක් ෆ්ලේවර්ස් වලින් තියෙනවා. වැනිලා හැමදේම තියෙනවා. ඒ හැම එකම ෆ්ලේවර්ඩ් කොලජන්. අපි ගෙන්නලා තියෙන්නේ අන්ෆ්ලේවර්ඩ් කොලජන්. මේක ඇත්තටම ෆ්ලේවර් එකක් නෑ. කොහොමද මේ කොලජන් බොන්නේ සහ කොලජන් බිව්වට පස්සේ අපි ගන්න ඕන තව සප්ලිමන්ට්ස් මොනවද? ඒවා මොන වගේ විදිහට ගත්තොත්ද හොඳ? උදේටද රෑටද ගත්තොත් හොඳ? ඔය හැම විස්තරයක්ම අපි කොලජන් අපේ මිලදී ගන්න අයට පෞද්ගලිකව ලබා දෙනවා. වෙනම ලබා දෙනවා ඉන්ස්ට්‍රක්ෂන්ස් ටිකක් අපෙන්. ඉතින් ඒක ඔයාලට ඕඩර් එකත් එක්කම තමයි ලැබෙන්නේ. ඉතින් කොලජන් ඇවිල්ලා තියෙනවා මේ වර්ග දෙකේ.